යෝ මොකද වෙන්නේ සෙට් එක? After long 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 time. හරිද? මොකක්වත් විස්තරයක් නෑද? වීඩියෝ එකක් කරන්න හෙන ගේමක් දීලා දැන් මේ පැය භාගයක් ඉඳන් ඔට්ටු වෙනවා මේක සෙට් කරගන්න. මේ මනුස්සයා අල්ලගන්න බං සති දෙකක් තිස්සේ කට්ටක් කාලා. වීඩියෝ එක මැද්දෙන් පොඩ්ඩක් ඔයාලට පොඩි වාසියක් කරනවා. දැනගන්න ඕන නම් දිගටම ඉන්න මැදින් කියන්නම් ඈ. අරත් කියහන් මැදින් ඈ. ඌ දන්නේ නෑ තාම. බලමු ඔයාගේ සර්ප්‍රයිස් එක මොකද්ද කියලා දැන්. බලමු ඈ. එහෙනම් FB group එකට join වෙලා නැත්නම් join වෙන්න link එක දාලා තියෙනවා පල්ලෙහා description එකේ. මුගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒකත් දාලා තියෙනවා description එකේ. හරිද? ඒකත් subscribe කරන්න, ඒකත් follow කරන්න. අවුලක් නෑ ඉතින්. ඔය මොක කරත් කමක් නෑ මාවත් subscribe කරන්න. කරන්න. එහෙනම් අපි යන් වීඩියෝ වීඩියෝ එක. මේක පොඩි රවුමක් මට නැගිටින්න වුණා ඒකේ කරුවා මොකද වගේ? නවතින මම මැරුවා. කැරපොත්තෙක් බා. කැරපොත්තෙක් කරේ. මට අත දුන්නා මට අඩෝ මේ කටින් සුබ ඕක කියලා. නෙමෙයි හරිද? ඔය වගේම සීන් එකක් තියෙනවා මතක මොන්ටිසෝරි. අර මොන්ටිසෝරි කැරකෙන එකනේ. ඔව්. හරිද? ඕකේ දවස් සීන් එකක් වුණා හරිද? ඕකේ මේ පිටිපස්සේ අර තියෙනවනේ මේ පුටු ඒ වගේ අල්ලගන්න කෑ. අල්ලගන්න ඔව්. මැදින් එකෙක් කරකලා මචං ඒකේ පුටු එල්ලිගෙන කරකලා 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 ඌ හිතුවේ නාන්දි කුණු කරගෙන බං. ලව් කරන පොඩි උන් දිහා බලන් ඉන්න ප්‍රථම හදුවත් ලබලා නැති මම. ඈ හෝ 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 අපේ දම්පස උංගර්. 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 අයියෝ. දැන් නම් මේක තම නෑ බං. මට බෑ. මට බෑ. අතීත ශ්‍රී ලංකාවේ ප්‍රදේශයේ පාලකයෝ. පරමුක. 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 කමෙන්ට් බලමුද? දැන් බලමු මොනවද කියලා තියෙන්නේ. උගන්නන දේ හරියට උගන්නපන්. පරමුක වෙන්න ඕනේ. ගෑස් ටික වැඩි වුණා මේක බලද්දි. මේ මොනවද හදන අඩෝ. මතක් කරපන් මට බ්ලර් කරන්න. බ්ලර් කරන්න ඕනේ ඒක. දැන් නේ මතක් වුණේ දැන් වීඩියෝ එකේ කී පාරක් කියන්න. ද මාරිසිගේ සර්ප්‍රයිස් එක බලමු. මෙහෙමයි වෙන්නේ වීඩියෝ එකේ මුල ඉඳන් අගට දැන් කාඩ් එකේ උදාහරණයක් වං ඔය උඩින් කොහෙන් හරි යයි හරිද? කාඩ් එකේ නම්බර සාමාන්‍යයෙන් 12ක් විතර තියෙනවනේ. 12 3 3 3 3 වගේ ඉතුරු වෙන්න එහෙමම කෑලි කඩ කඩ වීඩියෝ එකේ තැනින් තැන ළඟින් ළඟ දානවා මචං. බල තියෙන්නේ මේව කරගත්තා කාඩ් එක දාගත්තා. වීඩියෝ එක බලන් හිටියොත් දාගන්න පුළුවන්. දාගන්න. දාගන්න. පොඩි එකෙන් මොකක් හරි ගේමක් දෙන්න. පෑන් එකට බස් තියන්නේ උඹලා. අපිටත් ඒ වුණාට පොඩි කාලේ මොක කරගන්න තිබ්බේ නෑ. තිබ්බේ තිබ්බේ. නමේ මුල් ලකුණට නමේ මුල් ලකුණු අයින් කරලා හූ දාපන් බලන්න. හොඳම නම තෝරමු. පොඩ්ඩක් හිටපන් අපේ එක තෝරලා බලන්න. උගස්. හුමල්ක. හුමල්ක. දුවකු ලස්සන නමක් අවශ්‍යයි. බලමු. අගස්ති තිරිවාණ. කෙනුලි අසින්සනා. අයියෝ. අමාය කියලා දාන්න. ඔක්කොම හරිනේ දැන් ඈ? ස්වාමීනි එහෙම ඇමරිකාවේ ජනාධිපතිද? උන් ගහනකල් සාමි. එහෙම නේද? ගහනකලුත් සාමි ගෙව්වට පස්සෙත් සාමි. සාමි කියලා එකක් නෑ. ඔය සාමි කියලා එකක් තියෙන වලේ තමයි තියෙන්නේ. සෙන්ට් පුල් බයි නම් කියන්නේ මං ගිහින් ගන්න. දැන් ගිහින් ගන්න මොකද කියන්නේ? අයියෝ. අපි කොච්චර ගැහුවත් ගහන්නේ නෑ. යුද්ධෙට කියලා ගන්නවා මෙතන යුද්ධෙකුත් නෑ මොකුත් නෑ අර උඩට වෙලා බලන් ඉන්න තියෙන්නේ. මට එපා වෙලා තියෙන්නේ දැන්. ඔක්කොම හරිනේ දැන් ඈ? අඩෝ ඒක ආසල්. විහිළුවට යාළුවාට ආදරේ කිව්වහම ඌ අඩෝ මටත් කියාගන්න බැරුව හිටියේ කියලා ඌ ළඟට ආවම පිස්සු දෙයක් ඔය විහිළුවට කිව්වා ආගෙන පලයන්. අහන්නකෝ. කියන්නකෝ. සිනමන් සිනමන් කියලා කිව්වට. ඔය කොයි මල්ලි බබත් කැමති සුදු චබී අක්කලට. නැද්ද? උදැසන වැඩක් නෑ නංගි. ඔයාලගේ මැද කළුයිනේ. නෑ නිකන් උඩින් සුදු තිබ්බට වැඩක් නෑ. මැද කළුයිනේ. ඒකින්ද වැඩක්ම නෑ. වැඩක්ම නෑ, වැඩක්ම නෑ, වැඩක්ම නෑ. අයියෝ. අඩේ. මොකද ඒ වෙන්නේ? චූ දාලා. කාරයෙන් බැලලා. උඹට ෂුවර්ද? ඔව්. කාටවත් පේන්නේ නැති වෙන්න දොරක් කවර් කරලා මුළු ලෝකෙටම පේන්න වීඩියෝ කරලා මරු හැබැයි. ඊශ්‍රායල ඉරානය වගේද ලංකාවේ තාස්සනේ. ලංකාවේ තාස්සනේ. මුවා විතරයි. ටෙක්නොලොජියා තේරුණාද? මූණ හෝදලා නානවා. මූණද ඔළුවද? ඔළුව හෝදලා යනවා. ඌ ඒ සබන් හිතෙන්නේ. ඒක නියමයි. ඒක ඒ අයිද? නෑ නෑ බං. ඔය පොඩි බෝලේ ඔක්සිජන් නෑ මදි කියලා මං නම් හිතන්නේ. ඔක්සිජන් දෙනවද ඒකට බං? නැද්ද කියන්නේ? කුක්කෙන්ද දෙන්නේ? ඒක වැඩක් නෑ. ඔය පිඹුරෙද්ද? මූද එතන කොහෙද? බූවල්ලේ බූවල්ලේ. මේක ඒ ඇයි බං? යෝ බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඉතින් අද වීඩියෝ එක ඉවරයි. අද මාරිසික තැනට ඇවිල්ලා තමයි වීඩියෝ එක කරේ. මූ තනි කරම මං වෙනකොට මූ කතා කරන්නේ අද වීඩියෝ එකේ. ඔව් කමක් නෑ. කරන්න දෙයක් නෑ. මූ මගේ බොක්ක පිට් එක පොඩි කාලේ යාළුවෙක්. අවුලක් නෑ. මෙයාත් චැනල් එකක් පටන් ගන්නවා. පටන් අරන් තින්නේ. ඒකට ලයික් කරලා සපෝට් එක දෙන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ චැනල් එකක් තියෙනවා පේජ් එක ෆලෝ කරලා නැත්නම් ෆලෝ කරන්න. The Bobby and Doggy follow කරලා නැත්නම් ෆලෝ කරන්න. ඒකට මීම් ෂෙයා කරන්න. හරිද? හරි. ඇතිද? ඇති. එහෙනම් අපි ගියා. බයි බයි.